දුවලා පුතාලා සියලු දෙනා මම අද ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න හදන්නේ කැරට් ව්‍යංජනයක් හදා ගන්න ආකාරය. අපි එනම් ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. අර්ථාපල් ගෙඩියක්, කැරට් තල දෙකක්, අබ තේ හැඳි භාගයක්, 3-5 තේ හැන්දක්, මිරිස් කුඩු ස්වල්පයක්, කහ කුඩු ස්වල්පයක්, රසපදමට ලුණු, පොල් බෑ භාගයක පොල් කිරි, අවමිරිස් කරලක්, රතු ලුණු ගෙඩි 5-6ක්, සුදු ලුණු ගෙඩි 2ක්, රම්ප කෑල්ලක්, කරපුංචයිති 2ක්, උම්බල කඩ ටිකක්, උළුහාල් ටිකක්. අපි එනම් සාදා ගන්න ආකාරය බලමු. මේ සියල්ලම සෝදලා තියෙන්නේ කැරට් සුද්ධ කරනකොට කුඩු ගන්නකොට පිහිය නොපිටෙන් කුඩු ගා ගන්න. එතකොට කැරට් තලේ කැඩිලා යන්නෙත් නෑ මොහොකොත් නෑ. ඔන්න ඔහොම. මේ පිහිය නොපිටෙන් කුඩු ගන්න. මේ කැරට් වල ලියනකොට දූල පුතාලාට කැමති විදියකට කපා ගන්න. මම කපුවේ මේ විදියට තමයි. හීනට වගේ ලියා ගත්තාම තැම්බීම හික්මක්. අපි දැන් කැරට් ව්‍යංජනයේ සෑදීම සඳහා අලයි කැරටුයි හට්ටියට සෝදලා කපාලා දාගත්තා. ඊළඟට අපි උම්බල කඩ දැම්මා. උළුහාල් දැම්මා. සුදු ලුණු ටික දාගත්තා. රතු ලුණු දානවා. රම්ප දාගත්තා. කරපුංච දැම්මා. අවමිරිස් ටික දැම්මා. දැන් අපි ඊළඟට 3-5 දානවා. 3-5 කැරට් තල දෙකයි ගත්තේ. 3-5 තේ හැඳි භාගයයි දැම්මේ. කැරට් ග්‍රෑම් 250ටත් අඩුවෙන් තමයි ගත්තේ මම. අපේ ගෙදර ඉන්න අයට හරියන විදියට තමයි කැරට් තල දෙක ගත්තේ. අපි වැඩි හදන්න ඕනේ නෑනේ. මිරිස් කුඩු සුවල්පයක් දාගත්තා. කහ කුඩු සුවල්පයක් දැම්මා. 3-5 කුඩු තේ හැඳි භාගයක් දැම්මා. දැන් අබ සුවල්පයක් දානවා. අබ හැඳි භාගය. දියලුණු දැම්මා. අද කාලගුණේ හරි නෑ. මුළු දවසම වහිනවා. ඒත් උයන්නේ පෑ රැයට කෑමට ඒ දේ කරනවා. ඉතින් මේ වර්ෂාව ටිකක් දුක නැද්ද? ඉතින් කොහොමද යන්න බෑ. ළමයින්ට එහා මෙහා වෙන්න බෑ. ඒකනේ. පොල් කිරි පොල් බෑ භාගයක පොල් කිරි දාගත්තා. දැන් අපි මේ ව්‍යංජනේ යොදනවා.
කැරට් ව්‍යංජනය හදන්න ගත්තාම කැරට් ව්‍යංජනයේ ප්‍රමාණය දන්නවනේ. ඒක නිසා මෙන්න මේ විදියට පොල් කිරි ටික දාලා තියාගන්න. කැරට් තැම්බෙන්නත් ඕනේ. දැන් එළවලු වල ලිපේ තියාගන්නවා. විනාඩි 10ක් විතර වෙනවා කැරට් ව්‍යංජනය හරි. අපි දැන් කැරට් ව්‍යංජනේ බා ගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්ත කැරට් ව්‍යංජනය. ඕගොල්ලොත් මේ විදිහට කැරට් ව්‍යංජනයක් හදාලා රසගුණ බලලා එහි ඇති ගුණ දෝෂ මාහට කියන්න. මේ වගේ තවත් රසබර වීඩියෝ එකකින් පසුව හමු වෙමු. දුවල පුතාට බුදු සරණයි. දෙවි පිහිට.